අදහස් ප්‍රකාශ කරද්දී කොහොමද මේ කරපු දෙයක් කියන්නේ කරපු දෙයක් උදාහරණයක් විදිහට මම කෑවා නෑවා දිව්වා hina වුණා උදව් කරා මේ වගේ අදහසක් කොහොමද දෙන්නේ ඒ වගේ අයිඩියා එකක් දෙන්නේ කොහොමද කියන්නේ කරපු දෙයක් කරලා තියෙන්නේ එතකොට කරපු ඉවරයි කරපු දෙයක් සාමාන්‍ය එකට කියන්නේ සිම්පල් පාස්ට් එක නේ සරල අතීත කාලයක මම කෑවා මම ඉගැන්නුවා මම නෑවා මම සේදුවා මම උදව් කරා අන්න ඒ වගේ එකක් කොහොමද දෙන්නේ අදහස් ප්‍රකාශ කරන ගොඩාක් එනවා එහෙම සාමාන්‍ය දෙයක් ඇති දෙයක් නෑ ලොකු දෙයක් නෑ ඇති දෙයක් නෑ කාල වර්ග තුනක් තියෙනවා එකක් තමයි වර්තමාන කාලේ ප්‍රසන්ට් එක අනිත් එක අතීත කාලේ පාස්ට් එක අනිත් එක තමයි අනාගත කාලේ කියන්නේ ෆියුචර් එක මේක එන්නේ පාස්ට් එක කියන්නේ අතීත කාලේ කියන්නේ අපේ ඔළුවට අමු අයිඩියා එක කියන්නේ ඊයේ කියන එක වගේ ඊයේ වෙච්ච දෙයක් වගේ නිකන් අයිඩියා එකක් එන්නේ එහෙමනේ ඊයේ මේනකොට වෙලා ඉවරයි අන්න ඒ උදාහරණ වගේ ගත්තාම මේ මම කෑවා අන්න ඒ අයිඩියා එක මම කෑවා අපි ආවා ඒගොල්ලෝ දිව්වා නේ අන්න ඒ අයිඩියා එක කොහොමද හදාගන්නේ දැන් ඒක යන විශේෂත්වය තමයි අපේ සිංහල විදියටම තමයි ඒක යන්නේ ඒ ටික يعني වාක්‍ය ෆෝම් වෙන්නේ හැදෙන්නේ මේ විදිහට මම කෑවා මම නම් අයි කෑවනම් ඒට් මේවා හදලා තියෙන්නේ අපිට හදන්න දෙයක් නැහැ මේ මම කියන එකත් හදලා කෑවා කියන එකත් හදලා දීලා තියෙන්නේ ඒ දෙකම තියෙනවා I ate මම කෑවා හරි අපි we ආවා came ඔය ඒවත් හදලා තියෙනවා අලුත් දෙයක් නෑ අපිට හදන්න අතන මේ ගුරුවරයෙක් ඕනේ මේකට ගුරුවරයෙක් නැතුව කරන්න පුළුවන් මම කියන්නේ මෙහෙම ගුරුවරයෙක් නැතුව Tamanට ඉගෙන ගන්න පුළුවන් මම කරේ මෙහෙමයි මට එහෙම ගුරුවරයෙක් නැහැ ඕ ලෙවල් වලටත් ඒ ලෙවල් වලට ස්පෝකන් එකටවත් එහෙම නැහැ විශේෂ ගුරුවරයෙක් නැහැ ඒක මට පුළුවන් මේක ෆලෝ කරලා ස්ටඩි කරන්න කියනවා ඔයාට ඒකයි කියන්නේ ගුරුවරයෙක් ඕනේ නැහැ අතටම කරගෙන යන්න පුළුවන් ඒ ටෙක්නික් ටිකක් තියෙනවා ඒවත් මම කියලා දෙන්නම් ඉස්සරහට ගුරුවරයෙක් නැතුව කොහොමද යන්නේ කියලා රයිට් ඒගොල්ලෝ දිව්වා ඒගොල්ලෝ නම් දිව්වා නම් ran ඔන්නෝ කොහොම තමයි එන්නේ ඒතකොට මේක හැදිලා තියෙන විදිය අපි ඔළුවෙන් ගන්න ඕනේ හැදිලා තියෙන්නේ කොහොමද කියලා මුල්ලි මම කෑවා එතකොට මම කෑවා මම සබ්ජෙක්ට් එක කෑවා verb එක දැන් සිංහල විදියටම යන්නේ මේ සිංහල විදියටම යන්නේ වෙනස් වෙන්නේ නැහැ මම කෑවා වෙනස් වෙන්නේ නැහැ හරි ලේසි එතකොට මේවට කියනවා සබ්ජෙක්ට් කියලා සබ්ජෙක්ට් ඒ කියන්නේ කර්තෘ පදය කියන්නේ ක්‍රියාව කරන එක මේවට කියනවා verb එක ක්‍රියාපදය verb ක්‍රියාපදය මේ verb වලට කියනවා අතීත කාල ක්‍රියාපදය කියන්නේ verb එකේ past එක verb එකේ මේකට කියනවා past එක අතීත කාලේ ඔය විදිහ තමයි එන්නේ එතකොට සබ්ජෙක්ට් එකයි verb එක අපේ අර සිංහල ක්‍රමයටම තමයි කිසිම වෙනසක් නැහැ මේ ටිකක් ඉතින් හදා ගන්න පුළුවන් නේ මම ඕනෙත් නැහැ ඔයාලට දැනගන්න තියෙන්නේ මේ සබ්ජෙක්ට් එක මොනවද අදාළ පුද්ගලයා කවුද කරන ක්‍රියාව කරන එකන කවුද කරපු කාර්ය මොකද්ද ක්‍රියාව මොකද්ද අතීත කාලේ ටිකක් හදලා තියෙනවා ඒගොල්ලෝ verb list එකක් තියෙනවා එන verb ගොඩාක් තියෙනවා මේ අතීත කාල හදපුවා ඒවා ටිකක් පාඩම් කරගන්න ඕන නිතරම භාවිතා කරමු එච්චරයි කරන්න තියෙන්නේ වෙන කතන්දරයක් නැහැ ලොකු දෙයක් නැහැ එයා hina වුණා මන් ටික 10ක් විතර ඔන්න බලන්න ලියද්දි එක විදිහටම තමයි එන්නේ right එයා hina වුණා එයා ගැන අපි she කියමු she smiled right she smiled hina වුණා වාර්ලේසි මේක එච්චර ලොකු ගේම් එකක් නැහැ සනත් උදව් කරා සනත්
තනත් උදව් කරාට කියනවා helped. helped. මේ වගේ D අකුර අවසාන අකුර D කියවෙන්නේ නැහැ helped කියලා. එතකොට ඒවා શબ્ද කරන්නේ T શબ્දෙන්. මේ T helped කියවෙන්නේ නැති ඒවා. right. අච්චලා ඇඬුවා. cried. මේවා හදලා තියෙන්නේ. මේ verbs ටික හදලා තියෙන්නේ. එතලා cried. අම්මා යුවා. cooked කියලා තමයි කියවෙන්නේ. එතකොට මේකටත් එන්නේ කියවෙන්නේ නැහැ cooked කියලා. T තමයි શબ્ද වෙන්නේ. තාත්තා ගෙනාවා. that brought ගෙනාවා. ඔය කිසිම වෙනසක් නැහැ. හදා ගන්න පුළුවන්. මම ඉගෙනුවා. I taught. ඔයා ඉගෙන ගත්තා. you learn. මම බැලුවා. I watched. මම සේදුවා. I watched. ඔය කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඒ ආකාරයෙන්ම තමයි යන්නේ. හරිම lazy simple path එක. first step එක මාර lazy. මේ විදිහට තමයි යන්නේ. කිසිම වෙනසක් නැහැ. ඔයාලට කරන්න තියෙන එකම දේ තමයි මෙන්න verbs ටිකක් පාඩම් කරගන්න ඕනේ. අතීත කාල ක්‍රියාපද ටිකක් පාඩම් කරගන්න ඕනේ. ඒවා ෆෝම් වෙලා තියෙන්නේ. හැදිලා තියෙන්නේ. මේ ටික. හැදිලා තියෙන්නේ. වෙනසක් නැහැ. right next. මෙහෙම දැන් ගමුකෝ. උදාහරණ. හරි. crow කපුටා. හොරකම් කරා. කපුටා හොරකම් කරා. stole. නේ කපුටා හොරකම් කරා. මොනවද දන්නේ අපි දන්නේ. කපුටා හොරකම් කරා. තව නරියා දින්නා නේ. fox won. නරියා දිනුවා. නරියා මොනවා හරි ක්‍රමයකින් දිනලා ඉන්නේ දැන්. හරි. කපුටා නම් හොරකම් කරා. නරියා දිනුවා. මයිනා ඉගුලුණා. flew. මයිනා ඉගුලුණා. අලියා elephant. අලියා පෙරදුනා. lost. මේ ඒ වගේ. වෙච්ච සිද්ධ මේ කතන්දරේ වෙච්ච සිද්ධිය. කපුටා හොරකම් කරා, නරියා දින්නා, මයිනා ඉගිලුණා, එලිෆන්ට් ඒ කියන්නේ අලියා පෙරදුනා, ෆෝන් එක කැඩුනා. ෆෝන් එක කැඩුනා. ෆෝන් broke. ෆෝන් එක කැඩුනා නේ. ඔය වගේ ගන්න පුළුවන් නේ. හදා ගන්න පුළුවන් මේ simple past එක. simple past එකක් හදා ගන්න පුළුවන් මේ සරල අතීත කාල වාක්‍ය දෙක. කොහොමද මොක හදා ගන්න? ලොකු වෙනසක් නැහැ. ලොකු දෙයක් නැහැ. right. ඊට පස්සේ දැන් මේක එන්නේ subject එකනේ. පොදු කාරණේ තමයි subject එක කියනවා. ඊට පස්සේ තමයි verb එකේ past එක එන්නේ. ඕමනේ හැදෙන්නේ. ඕම තමයි හැදෙන්නේ. අපි ගමු උදාහරණයක්. රනිල් පත්තුනා. became. රනිල් පත්තුනා. රනිල් became. මෙතනින් එහාට එන එක. හදන්නේ මේකට ගිහිල්ලා අහන්න ප්‍රශ්නයක්. මොනවාද ප්‍රශ්න පද ටික? what, where, which, who, when, අන්නේ ටික. how කොහොමද කියන්නේ? රනිල් පත්තුනා. කවුරු බවටද? who කියන කැටගරිය කියනවනේ. who as a president.
පත් උනේ කවුරු බවටද? මෙතෙන්ද ගිහිල්ලා අහන්න ඕනේ. පත් උනා කවුරු බවටද? as a president. president බවට පත් උනා නේ. ඒ වගේ. ඊට පස්සේ තව මම කෑවා. මම කෑවා. එතෙන්ද ගිහිල්ලා අහන ප්‍රශ්නේ. කෑවේ මොනවද? බත්, rice. ඕම තමයි හදන්නේ. I ate rice. I ate rice. දැන් මේකේ චූටි වෙනසක් තියෙනවා මෙතන ගත්තාම සිංහල මෙතෙන් එනකන් සමානයි. සිංහල ඉංග්‍රීසි සමානයි. මේ දෙකම. මම කෑවා. I ate මම කෑවා. සිංහල දැන් බත් කියලා දාපුවම සිංහල එකේ වෙන්නේ මම බත් කෑවා. එතකොට මෙතෙන්දයි එන්නේ වගේ අයිඩියා එකක් එනවනේ. I මෙතෙන් මම එතකොට එන්නේ මෙහෙමයි. මම බත් කෑවා. එතකොට මාරු වෙනවා. අර මෙන්න මේක. ඒක දෙවෙනි පදයට එනවා. තුන්වෙනි පදයක් එකතු කරද්දී. ඒකයි වෙනස. මේ දෙක එකට පද දෙකක් එනකන් එකට ඇවිල්ලා තුන්වෙනි පදයේදී සිංහල මෙහෙට එනවා. එහෙම වෙනවා භාෂාවක. ඒ කියන්නේ ෆීල් එක හොඳටම ගන්න බත් කියන එක දෙවෙනි පදයට දාන්න වෙනවා. මම කෑවා බත් වෙනුවට මම බත් කෑවා කියම හොඳට දැනෙනවා භාෂාව. ෆීල් එක දැනෙනවා. හැදිලා තියෙන්නේ එහෙමයි. නේ? එහෙම හැදිලා තියෙන්නේ. නමුත් ඉංග්‍රීසි වලගේ දිගටම අර විදිය යනවා. I ate rice. බත් කියන එකට දෙන්නේ තුන්වෙනි තැනම තමයි. ඒගොල්ලන්ගේ අරක දැම්මොත් I rice ate කියලා දැම්මොත් ඒගොල්ලන්ට තිනා යනවා. ඒකට ඒක ගැලපෙන්නේ නැහැ. එතන ඒගොල්ලන්ගේ ගැලපෙන්නේ නැහැ. අපේ අර විදියට ගැලපෙන්නේ නැහැ. භාෂාවලගේ හැටි ඉතින්. භාෂාව ආනන්නේ දානවා ෆීල් එක දැනෙන විදිය. ඒක හැටියක්. ඒ හින්දා තමයි අපිට මේ ගොඩක් අමාරු. පැටලිලා තියෙන්නේ ඒ හින්දා. මං හිතන විදියට. තුන්වෙනි පදයක් එකතු වෙන්න ගිහිල්ලා තමයි කේස් එක අවුල් වෙලා තියෙන්නේ. තුන්වෙනි කෙනකොට අවුල් තමයි කොහොමද? තුන්වෙනි එකෙද්දි කොහොමද අවුල්? ඒක තමයි මෙතනත් වෙලා තියෙන්නේ. හැබැයි සුද්ධෝන්ගේ එහෙම නෑ තුන්වෙනියටත් අවුලක් නෑ. දිගටම යන්න පුළුවන්. මේයාගේ ප්ලේස් එක යා තුන්වෙනියටත් ඒ විදිහටම දීලා තියෙනවා. ෆීල් එකක් හොඳටම තියෙනවා. ඔක්කොම හොඳට තියෙනවා. everything is good. හැම දෙයක්ම හොඳයි. but in සිංහල somewhat change ටිකක් වෙනස් වෙනවා. right. තව අපි පන්තියට ගියා. අපි පන්තියට කියද්දී ඒක එන්නේ නැහැ. ගියා කියන verb එක එනවා. we went ගියා. we went. පන්තියට turn on to. පන්තියට කියද්දී feel එකක් දැනෙනවා. හොඳට මතක තියාගන්න. පන්තියට කියන්නේ මේ ඉස්සරින් කලින් ගිහිල්ලා තියෙනවා. ඊට ඉස්සරින් කලින් ගිහිල්ලා තියෙනවා. පන්තියට. එතකොට දන්න කියන එකක්. එතකොට දානවා the කියලා. the class. දන්න කියන කෙනෙක්. දන්න කියන දෙයක්. එතකොට ඒ නාම පදයට මුලින් the කියන ආටිකල් එක යූස් කරන්න ඕනේ. යූස් කරනවා එහෙම. the. නේ? the කියන එක දාන්න. දැන් the wife කියද්දී එයා දන්නවා. ඒ වගේ. wife කියද්දී එයා දන්නේ නැහැ වගේ. එතකොට ආටිකල් දෙකේ පොඩි වෙනසක් තියෙනවා. ඒ මේකක්ද? the wife the wife. එතකොට legal unlegal වගේ නේද? නීත්‍යානුකූල එක්කෙනාට මිත්‍යෙක් වෙනවා. the wife පටල ගන්න එපා. right. right next. එයා ඊයේ hina වුණා කියලා කියනවා. එයා she hina වුණා. I smiled. කවදද කියන එක ප්‍රශ්න පදයෙන් අහනවා. hina වුණා කවදද? ඊයේ when කියන එකට උත්තරය එනවා. when ඊයේ yesterday. yesterday. ඔය ඊයේ කියන. ඒව අදා ගන්න පුළුවන් මෙතනින් එහාට එන එක කියන. verb එකෙන් එහා පැත්තට එන එක නේ. තුන්වෙනි පදේ. මේ තුන්වෙනි පදේ හදා ගන්න පුළුවන් මෙතෙන් නැගින් ගිහලා අහන්න ඕන ප්‍රශ්න ටික. what where අන්නේ ටික ඔක්කොම අහන්න ඕන. එතකොට මෙතනින් එහා පැත්තට වෙන හදා ගන්න පුළුවන් දිගට. right. next. සනත් මට උදව් කරා අපි කියනවනේ. සනත් මට උදව් කරා. නේ ඒකට සනත් මට මේ තෑන්ක් කරා. සනත් මට තෑන්ක් කරා. ස්තුති කරා. සනත් මට උදව් කරා. right. සනත්
help මට මෙතෙන් ඇවිල්ලා අහනවා කාටද who to whom me මට හරි cannot help me හරි ලේසි මම ඉගෙනුවා මොනවද ඉංග්‍රීසි I ඉගෙනුවා උගන්වනවා taught teach එකේ past එක taught English I taught English මම ඉංග්‍රීසි ඉගෙනුවා නේද තව ගොඩක් තියෙනවා මම ඊයේ ටීවී බැලුවා අපි ඊයේ ටීවී බැලුවා we බැලුවා watch මොනවද බැලුවේ ටීවී කවදද බැලුවේ yesterday evening ඊයව ඔන්න ඔය වගේ දැන් ගොඩ හදා ගන්න පුළුවන් අවශ්‍ය කරන්නේ මොකද්ද අවශ්‍ය කරන්නේ සබ්ජෙක්ට් එක ඒ අදාළ කරන එක්කෙනා දැනගන්න ඕනේ එයා මුලට දැම්මා ඊට පස්සේ හැදෙන ඕඩර් එකක් තියෙනවා මොකද්ද verb එක අතීත කාල verb ටිකක් දැන් දැනගන්න ඕනේ පාඩම් කරගන්න ඕනේ ඒවා අනිවාර්යෙන් කරන්න ඕනේ මහන්සි වෙලා කරන්න ඕනේ ඒක හදලා දීලා තියෙන එක සුද්ධ ඒගොල්ලෝ අපිට හදලා දීලා දෙනවා ඒ ටික අපි පාඩම් කරගන්න නිකන් එන්නේ නැහැ කිසිම දෙයක් ඒක පාඩම් කරගන්න ඕනේ අර මාර ආසාවක් තියෙන්න ඕනේ මේකට මාර ආසාවක් තියෙන්න ඕනේ එතකොට තමයි මේක අල්ලගන්න පුළුවන් ලැම්බේජ් එක නැත්තම් බෑ ඒක තමයි එන්නේ එතකොට සබ්ජෙක්ට් එක පළවෙනි තැන verb එක දෙවෙනි තැන හරිනේ ඊට පස්සේ verb එකෙන් මෙහා පැත්තට එන්න ගන්න ඒකට සාමාන්‍යයෙන් අපි object කියලා කියනවා මෙතනින් එහා පැත්තට කර්මපදේ කියලා කියනවා සාමාන්‍ය පොදුවේ ඕම තමයි simple past එක ඒකට අපි තමයි කියන්නේ simple past සරල අතීතය කියලා කියන්නේ ඒකට simple past සරල අතීතය කතා කරන්න පුළුවන් ගොඩාක් ස්ටෝරීස් තියෙනවානේ ස්ටෝරීස් පහුගිය කතන්දර ගොඩාක් තියෙනවා ඒ ඔක්කොම මේ simple past එකෙන් අපිට narrate කරන්න පුළුවන් ස්ටෝරීස් ටික අර කීවා වගේ මොනවාද crow stole කපුට හොරගම් කරා නේ fox මයිනා flew මයිනා ඉගුලුණා trinco නේ trinco වලට to trinco then fox won the match fox දිනුවා match එක game එක නේ game එක fox දිනුවා like that ඒ වගේ ගොඩාක් තියෙනවා නේ ඒ වගේ ගොඩාක් මේවා හදාගන්න සරලම වාක්‍ය ටිකක් තියෙන්නේ මේ simple present එකේ ඊට පස්සේ එනවා මේකේ negative එක එම හදාගන්න මම කෑවෙන මම නෑවෙන අන්න ඒවා ඊළඟ lesson එකේදී ඊළඟ වීඩියෝ එකේදී අපි ඒ ටික සාකච්ඡා කරමු දැනට තියෙන්නේ මෙන්න මේ ටික හොඳට ප්‍රැක්ටිස් කරන්න බේස් verb මේ past verb ටිකක් හොඳට ස්ටඩි කරලා නිතර භාවිතා කරන ටිකක් පුරුණාම හරි ඒ ටික තමයි කරගන්න ඕන එතකොට simple past එක හරිම ලේසි සිංහල ක්‍රමයටමයි යන්නේ මුල් පද දෙක තුන්වෙනි පදේ තමයි ඉංග්‍රීසි එහා පැත්තට යන්නේ එතකොට සිංහලේ දෙවනියට එන්නේ එහෙමයි වෙන්නේ සිංහල කොහොමද එහෙම වෙන්නේ ඊට පස්සේ ඉංග්‍රීසි වල ඒ විදිහම යන්නේ ප්‍රශ්නයක් නැහැ අර විදිහටම යන්න පුළුවන් භාවිතය ගොඩක් වැඩි මොනවාද simple past එකේ භාවිතය අපි ගොඩක් භාවිතා කරනවා right bye for now